හෙලෝ ගයිස්, මම මේ ආයෙ බ්ලොග් එක පටන් ගත්තා යාළුවත් එක්ක. මම ආවා කැලේ මැද්දට. කැලේ මැද්ද යන මං ඉන්නේ මේ ගල් ටිකක් තියෙනවා. ඊට නැග ඔහොමයි මේ නෝ යාළුවා. ඔයත් YouTube channel එක ගන්න මේ කරනවා. ඔහුගේ YouTube channel එක subscribe පාරක් එහෙම දාන්න. දැන් මම හදපුවම මට තේරෙනවා තව පොඩි වැටෙනවා. මොකද තියෙන්නේ? හරි. මේ මේ තමයි තත්ත්වය. හරි හරි දැන් මම මෙහාට දුවමු නේ. ඉතින් වෙන සීන් එකක් යන්නේ. උඹත් ගස් මාත් ගස්. මාත් ගස් උඹත් ගස් තමයි, ඒක වෙනම කතාවක්. අතින් දකිද්දිම ඉතින් යන්න කොහාට ඉතින්. මොකද මට වැටුණොත් මං අර පල්ලෙහා තමයි යන්නේ අත නතර වෙන්නේ. ඔයාලා පේන හැටි ප්‍රපාතේ. දැන් තව පල්ලෙහා ගිහලා බලමු. මම ගස් බං. තව පල්ලෙහාට යන්නද? ඔය පල්ලෙහාට යන්න බෑනේ. උඹ යනවා යන්න. අනිත් දැන් ගගේ මණි පැත්තට යමු. නෝ. ඈ? දැන් අයියා ආව. අයියා නම් අපිත් යමු. උන් බයික් එකේ එන්න අපි දැන් පයින් එන්න මල් මීනා. උඹලා ඉන්න නෑ මොකද්ද කිව්වේ? උන් ඉන්න නෑ කියපු විදිය කියා. එයා කොච්චර එකයි. උන් තේ ගාලා යනවා කිව්වා මේ අපි තව දෙකකින් තේ ගාලටත් යනවා. පිය ගන්න. මම ගාලත් වීඩියෝ කරන්න යන්නේ දැන්. ඕන් කරනවා ඕන් කරා. අපේ සඳුවා විස්කර් කනවා මේ ස්ථානයේ. ගන්න බෑකෝ. අර ගමනවනේ. කො බං වීඩියෝ මේකේ. අර ඩවුන්ලෝඩ් කරපෙක්කෝ. මේ තියෙන මගේ යාළුවාගේ ෆෝන් එක. කැමරාව නියමයි, සුපර් කැමරාවක් තියෙන. කොහමද බඩු? සෙල්ෆියක් ගන්න යන්න. සෙල්ෆි මගුලක් ගහන්න එපා පොඩ්ඩක් ඉන්න බං. කොහමද යාළුවනේ මරු නේද? මගේ ෆෝන් එක මේක මගේ ෆෝන් එක මම රෙකෝඩ් කරන මේක. මගේ ඉතින් යාළුවාගේ ෆෝන් එක. යාළුවාගේ ෆෝන් එක වීඩියෝ ඔන් කරලා දෙන ඔයාලා YouTube channel එක ගන්න මම අද ඉඳන් පටන් ගන්න ඔන් කළා. උඹගේ මොකද්ද ඔන් කරා? ඔයාලා දැන් වීඩියෝ කරපන් කතා කරපන්. හලෝ ගායිස්, අපි මේ ඉන්න කොස් කැලේ ඇතුලේ. ගියන් YouTube channel එක subscribe කරන්න. හෙලෝ ගායිස්, කොහමද මේ ඒක සවුත් වුණා. මුග මු මු හරකෙක් වගේ කෑ ගැහුවා මේ මගේ ෆෝන් එක මේ වීඩියෝ කරන්නේ. නියමයි නේද? හෙලෝ ගායිස්, කොහමද මේ කියන්නේ YouTube channel එකෙන්. අද අපි ඇවිල්ලා තියෙන්නේ පොඩ්ඩක් කැලෑවක් මැද්දට. හරි යන්. ගියා.